හායි යාළුවනේ. ඉතින් අද මං වීඩියෝ එකක් කරන්න කියලා හිතුවේ පොඩි දෙයක් දෙන්න තමයි. ඉතින් ඒක අලුත්ම නම් නැහැ. දවස් පහක් පාවිච්චි කරපු දෙයක්. සපත්තු දෙකක්. මෙයා එක වසරට දාන්න ගත්ත සපත්තු දෙක සතියක් වගේ තමයි දැම්මේ. ඉතින් ඒක මං හිතුවා කාට හරි දෙන්න ඕන කියලා. ඉතින් ඒ සපත්තු දෙක තමයි මේ තියෙන්නේ. මේ කැඩිලා එහෙම මුකුත් නෑ. අලුත්ම සපත්තු දෙකක්. ඉතින් මේක මම ඔයා ඒ කියන්නේ ගන්න මේ සපත්තු දෙකක් ගන්න නැති කවුරු හරි ඉන්නව නම් මට මැසේජ් එකක් දාන්න මම මේක එවන්නම්. මේකේ සයිස් එක තමයි සයිස් 10. ඒ කියන්නේ එක වසර පෙර පාසල් යන ළමයෙකුට ඇති. සපත්තු දෙකක් ගන්න බැරි කවුරු හරි ගන්නම බැරි කෙනෙක් එහෙම ඉන්නව නම් මැසේජ් එකක් දාන්න මට මම මේක එවන්නම් ඔයාලට. එක්කෙනෙකුට තමයි චාන්ස් එක තියෙන්නේ. මෙච්චරයි තියෙන්නේ. මෙයත් නිතරම කියනවා කාට හරි අපි මේක ගිහින් දෙන්න පන්තියේ යාළුවන්ට කියලා. ඉතින් එයාලට තියෙනවා. එයාලට ගන්න ඒ කියන්නේ ගන්න බැරි ඒ පන්තියේ කවුරුවත් නැහැ. ඉතින් ඒ නිසා ගන්න බැරි අයට සයිස් එක මදි. ඉතින් ඒ නිසා මං හිතුවා වීඩියෝ එකක් දාන්න ඕනේ කියලා මේ දෙක කාට හරි දෙන්න. එහෙම කවුරු හරි ඉන්නව නම් මට මැසේජ් එකක් දාන්න.